ආයුබෝවන් ඔයාලට. අපි අද බලමු මාළුවෙක් කොහොමද oven එකේ බේක් කරන්න කියලා. මේක හරිම ලේසි, ගොඩක් වෙලාව යන්නේ නැහැ. ඒ වුණාට මේක බේක් වෙන්න නම් ටිකක් වැඩිපුර වෙලාව යනවා. ඉතින් ඕන වෙන දේවල් description box එකෙන් බලන්න. මගේ වීඩියෝ වලට ඔයාලා කැමති නම් මගේ YouTube channel එකට subscribe වෙන්න. ඔයාලා දැනටමත් subscribe වුණේ නැත්නම් පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා ඒ ළඟම තියෙන පුංචි සීනුවත් click කරන්න. මගේ වීඩියෝ එකට like එකක් දාලා යාළුවොත් එක්ක share කරන්නත් අමතක කරන්න එපා. මම අද ගානේ පොම්ෆ්‍රිට් කියන මාළුවෙක්. මෙතන ග්‍රෑම් 500ක් විතර තියෙනවා. ඉතින් ඔයාලට කැමති ඕනම පොඩි මාළුවෙක් ගන්න පුළුවන්. මේ මාළුව නම් මම හොඳට සුද්ධ කරලා වරල් කපලා තියෙන්නේ. පළවෙනි වතාවට මාළුව පදම් කරගන්න මෙන්න මේ දේවල් ඕන වෙනවා. ලුණු තේ හැඳි භාගයයි, මිරිස් කුඩු තේ හැඳි 2යි, කහ කුඩු තේ හැඳි කාලයි, දෙහි යුෂ හෝ ලෙමන් යුෂ මේස හැඳි 2යි. මම දැන් මුලින්ම කරන්නේ මාළුවගේ දෙපැත්තෙම මෙන්න මේ වගේ ඉරි ඇඳ ගන්නවා. මාළුවගේ කටුව ළඟට යන තුරුම මේ වගේ ඉරි ඇඳ ගන්න. මම ඊළඟට කරන්නේ මේ ටික ඔක්කොම එකට එකතු කරනවා. දැන් මුලින්ම ඔයාලා දෙහි යුෂ ටික ඉවර වෙන තුරුම මාළුවගේ ගාන්න. මාළුවගේ දෙපැත්තේ ඇතුලේ දාර අතරේ හැමතැනම මේ දෙහි යුෂ ටික හොඳට තවර ගන්න. මොකද මේ දෙහි යුෂ වලින් තමයි මාළුවගේ තියෙන පිලි රස, පිලි ගඳ නැති වෙන්නේ. දැන් අපේ කුළු බඩු මිශ්‍රණය මේ වගේ ඉහින්න. දැන් හොඳට දෙපැත්තම මේ විදිහට තවර ගන්න. මේ දාර ඇතුලේ හොඳට තවරන්න. එතකොට තමයි ඇතුළටත් මේ රස යන්නේ. මම දැන් කරන්නේ මේ මාළුව විනාඩි 20ක් 30ක් විතර මේ විදිහටම තියෙන්න දෙනවා. ඔයාලට ඕන නම් පැය 4ක් 5ක් ශීතකරණේ දාලා ගන්නත් පුළුවන්. ඒක ගැටලුවක් නැහැ. දැන් දෙවෙනි වතාවට මාළුව පදම් කරන්න ඕන ටික ඒ අතරේදී අපි හදාගනිමු. මුදවපු කිරි මේස හැඳි 4යි, දෙහි යුෂ මේස හැඳි 2යි, මිරිස් කුඩු මේස හැඳි 2යි, කොත්තමල්ලි කුඩු තේ හැඳි 1/4යි, ගරම් මසාලා තේ හැඳි භාගයයි, ඉඟුරු සුදු ලුණු පේස්ට් එක මේස හැඳි 1යි, ගම් මිරිස් කුඩු තේ හැඳි භාගයයි, ලුණු කුඩු තේ හැඳි භාගයයි, ඔලිව් තෙල් මේස හැඳි 2යි. මම දැන් කරන්නේ මේ වගේ බෝල් එකකට මුදවපු කිරි, මේ ඔක්කොම දේවල් ටික ලෙමන් යුෂ, ඔලිව් තෙල් එකතු කරනවා. දැන් මේක හොඳට කවලම් කරලා ඔයාලා හොඳ පේස්ට් එකක් හදාගන්න. මේ තියෙන අපේ පේස්ට් එක. දැන් ඊළඟට කරන්නේ මාළුවගේ උඩට මේ විදිහට පේස්ට් එකෙන් ටික ටික දාලා හොඳට මේ විදිහට තවර ගන්න ඕන. මේ වගේ දාර ඇතුළෙත් හොඳට ගාන්න.
අනිත් පැත්ත හරවලත් හොඳට තවර ගන්න. ඇතුළෙත් මේ විදිහට තවරන්න. දැන් මේ ඉතුරු වෙලා තියෙන පේස්ට් ටික ඔක්කොම මාළුවගේ උඩට දාලා මේ විදිහට හොඳට තවරන්න. දැන් ඔයාලා මේ මාළුව වෙන පිඟානකට මාරු කරගන්න. පිඟාන ඉතුරු වෙලා තියෙනවනේ ටිකක් ඒ ටිකත් හොඳට මේ විදිහට තවර ගන්න. දැන් මේ මාළුව පැය භාගයක්වත් අඩුම තරමේ ශීතකරණේ දාලා තියන්න ඕන. ඔයාලට පුළුවන් නම් පැය 3-4ක් දාලා තියන්න. ඒක වැඩිය හොඳයි. මේක තමයි මගේ oven එකේ යටටම දාන බේකින් ට්‍රේ එක. මම දැන් ෆොයිල් කොලයක් එලා ගන්නවා. මේ ෆොයිල් කොලේ එලා ගන්න එක ගොඩක්ම පහසුයි. මොකද එතකොට මාළුව බේක් වෙනකොට වැටෙනවනේ තෙල්. ඒ තෙල් ටික වැටෙන්නේ ෆොයිල් කොලේට. බේකින් ට්‍රේ එකට නෙමෙයි. ඉතින් අපිට ෆොයිල් කොලේ අයින් කළාට පස්සේ බේකින් ට්‍රේ එක පිරිසිදුවටම ගන්න පුළුවන්. මම දැන් ඊළඟට කරන්නේ oven එකේ තියෙන වයර් රැක් එක මේ විදිහට උඩින් තියෙනවා. ඔයාලා දැන් මේ රැක් එකේ මාගරින් ගන්න ඕන. මාගරින් ගෑවෙ නැත්නම් මාළුව මේ රැක් එකට ඇලෙන්න පුළුවන්. දැන් මාළුව මේ විදිහට තියලා ඉතුරු වෙච්ච පේස්ට් ටිකත් මේ විදිහට උඩින් ගන්න. දැන් මේ වෙලාව වෙනකොට ඔයාලගේ oven එක සෙල්සියස් අංශක 240ට වගේ ප්‍රීහීට් වෙලා තියෙන්න ඕන. දැන් ඔයාලට මේ මාළුව දාලා රන්වන් පාට වෙනතුරු බේක් කරගන්න පුළුවන්. සාමාන්‍යයෙන් ගත වෙනවා විනාඩි 45ක් පැයක් විතර. මේ තියෙන්නේ අපි බේක් කරගත්ත මාළුවා. දැන් බලන්නකෝ ඔක්කොම තෙල් ටික ෆොයිල් එක උඩට වැටිලා තියෙන්නේ. ෆොයිල් එක මේ වගේ අයින් කළාට පස්සේ අපේ බේකින් ට්‍රේ එක හොඳට පිරිසිදුවට තියෙනවා. දැන් ඔයාලා කැමති විදියකට මේ මාළුවා සරස ගන්න පුළුවන්. හැබැයි ලුණු පෙති දෙහි පෙති අනිවාර්යයෙන්ම තියන්න. ඒ වගේම වැදගත්ම වෙන දේ තමයි ඔයාලා මේ මාළුව පිළිගන්වනකොට උණුවෙන්ම පිළිගන්වන්න. මේ වීඩියෝ එක ගැන ඔයාලට අදහස් යෝජනා තියෙනවා නම් පහලින් කමෙන්ට් එකක් දාන්න. අපි ආයෙත් මේ වගේම රසබර වීඩියෝ එකකින් හමු වෙමු. එතකන් ඔයාලට සුබ දවසක්. ස්තුතියි.